අධිපතිතුමනි, මම ප්‍රසාද් ජාතික රූපවාහිනිය. මේ එකක් තමයි දැන් පොලි අනුපාත අඩු කිරීමේ ක්‍රියාවලිය තුළ මහ බැංකුව යන්ත්‍රින් නිරීක්ෂණය කරන. දැන් මේක මොනාකාරි කොතරම් ඉක්මනින් ප්‍රායෝගිකව බැංකු පද්ධතිය ඔස්සේ ජනතාවට සහනයක් ලැබෙයිද කියලා අපේක්ෂා කරන්න පුළුවන්ද? දැන්ටත් අඩුවෙමින් තියෙනවා. මේක කොහොමද වෙන්නේ? ඒක කරන්න දරා ගන්න බැංකු පද්ධතියට හැකියාව තියෙනවද? මොකද ඔවුන්ගෙත් වෙනම ප්‍රශ්න තියෙන නිසා. ඒ වගේම ප්‍රධාන ප්‍රශ්න වෙන්නේ ලීසින් සම්බන්ධයෙන් දැනට ජනතාව තුළ මතුවලා තියෙන ප්‍රශ්නේ. මොකද ඉහළ ලීසින් පොලි අනුපාත ඒක අඩු නොවීම කියන කාරණේ. මේ කාරණා සම්බන්ධයෙන් ඔබතුමා කොහොමද? පොලි අනුපාතයේ අඩුවීම සම්බන්ධයෙන් අත් වශයෙන්ම ඔබතුමා මතකතේ ගියවර අපි නිකුත් කරා චක්‍රලේඛනය. මෙන්න මේ කාලය තුළ මෙච්චර ප්‍රමාණයකින් අර මතක විදිහට ඔක්තෝබර් 30කට කලින් 250ක් බේසිස් පොයින්ට් 250ක් වගේ දෙසැම්බර් වෙනකොට 100ක අඩු වෙන කියලා ගිසරේ පොලි අනුපාත සක්ෂරක අනුව ප්‍රතිපත්ති පොලි අනුපාත අපි දකින්නේ. දැන් මේ අඩු කිරීමත් සමග ඒ අඩුවීම ඊට වඩා ඉක්මනින් අත්වශයෙන් බැලුවහම මේ පහුගිය කාලේ යම් කිසි ආකාරයකට ඒ ප්‍රමාණය ඒ දිශාවට අඩු වෙගෙන තියෙනවා. ඒතකොට මේ ටයිම් ලයින් එකත් කොච්චර කාලකින්ද කියනවත් අපි දැනට දැනුම් දීලා තියෙනවා. ඒක මම හිතන්නේ මේකත් එක්ක ඊටත් වඩා ඉක්මනින් අඩු වෙන්න ප්‍රවණතාවක් තියෙන වෙන්න ඕන. ඒත් එක්කම අනිත් කාරණේ තමයි මේක අඩු වෙන තියෙන රජයේ භාණ්ඩාගාර බිල්පත් සහ බඳුම් කරවල පොලි අනුපාත පහුගිය කාලේ අපි දන්නවා ඉහළ මට්ටමක පැවතුනා. මේ දේශීය නැ ප්‍රතිසස්කරණය පරක්කු වීම නිසා, නමුත් ඒක දැන් සම්පූර්ණ කරමු නිසා එකෙන් පස්සේ රජයේට ණය ලබා ගන්න පොලි අනුපාතය තවදුරටත් අඩු වීමත් එක්කම වෙළඳපළ පොලි අනුපාතය ඒක සමාන්තරව අඩු වෙන්න ඕන. එතකොට කරුණු දෙකක් හේතු වෙනවා මේ පොලි අනුපාත තවදුරටත් මිනින් අඩු වීමට. විශේෂයෙන් රජයේ බඳුන් කර සහ බිල්පත්වල භාණ්ඩාගාර බිල්පත් පොලි අනුපාත අඩු වීම, දෙවෙනි කාරණය අපේ ප්‍රතිපත්ති පොලි අනුපාත අඩු වීම, තුනේ දෙකෙන්ම තවදුරටත් අඩු වෙන්න ඕන. එතකොට ඒකෙදි අපි තමයි නිකුත් කරලා තියෙන්නේ අර බැංකුවල සම්පූර්ණ පෝට්ෆෝලියෝ එක වශයෙන් හැමෝටම වල්පාන පොලිය කොහොමද අඩු වෙන්න ඕන කියන එක එක ප්‍රොඩක්ට් එකකට නෙමෙයි. අර සමහර ප්‍රොඩක්ට්ස් තුනකට විතරක් කැප් එකක් දාලා තියෙනවා. ඊට අමතරව අනිත් ඒවාට තියෙන මුළු සමස්ත බැංකුවේ ඒ තියෙන ණය දෙන ප්‍රමාණයට අදාළ පොලිය. ඒකෙන් අදහස් කරන්නේ හැමෝටම එක විදිහට අඩු වෙන්න ඕන කියන එක. අපි කිව්වා ලීසින් වලට විතරක් අඩු කරන්න කියලා. එතකොට ලීසින් අයට විතරයි අඩු වෙන්නේ. එහෙම නැත්නම් ප්‍රයිම් ලෙන්ඩින් අයට විතරක් කිව්වනම් ප්‍රයිම් කස්ටමර්ට විතරයි අඩු වෙන්නේ. SME කිව්වොත් ඒකට විතරයි. මෙතන කියන සමස්ත හැමෝටම පොලිය අඩු වෙන ආකාරයට බැංකුවල ඒ ප්‍රගතිය පෙන්නුම් කරන්න ඕනේ. ඒ නිසා තමයි එහෙම විදියට දැනුම් දීලා තියෙන. එතකොට අපල අවුරුද්දේ හැමෝටම එක විදියට තිබිච්ච ප්‍රමාණයට වඩා මෙච්චර ප්‍රමාණයකින් ඒ කාලය අවසන් වෙනකොට තමන්ගේ පොලි වේදම අඩු වෙන්න ඕන. අනිත් එක තමයි ඔය අඩු කරාම තැම්පත් අයගේ ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඔයගොල්ලගෙත් ඒ වගේම අඩු වෙනවා. ඉතින් එතකොට ඒකත් මාස 12ක් යනවා තැම්පත් අලුත් වෙන. එතකොට ඒත් එක්කම බැංකුවලට අපි දැන් දකින විදිහට බැංකුවලට තිබිච්ච අර කලින් තිබිච්ච ලොකු අවිනිශ්චිතතාවය තිබුණේ බැංකු පද්ධතියේ මේක දර බලා ගන්න බැරි වෙයි අර මේක. නමුත් බැංකු පද්ධතිය අපි දැන් දකින ඉතාම ස්ථාවරයි. ඒක ඉදිරියට බැංකුවලට මේක ජනතාවට ඊළඟ ඒකලක් කාර්යභාරයේ ණය ආර්ථිකයට ණය ලබා දීමේ ක්‍රියාවලිය ආරම්භ කිරීම අපි හිතන්නේ මේකත් එක පහසු වෙයි කියලා. Srilanka Business TV.